අපි මීට පෙරත් බුත්තල කතරගම මාර්ගයේ අලින්ට කෑම ජාති දෙන සිද්ධි කීපයක්ම පෙන්නුවා. නමුත් වැඩේ එහෙම්මම තමයි. ඉගෙනගත්ත පාඨක් නම් පේන්න නෑ. මොකද අපේ ජාතියේ අනන්‍යතාවයක් තමයි එපා කිව්වොත් ඒකමනේ කරන්නේ. දැන් ඊටත් වඩා සරුවට වැඩේ කරගෙන යනවා. මේ බලන්න කෙහෙල් ඇවරියද අතද හොඬවැලට අහු වෙන්නේ කියලා. ඔන්න ළඟදිම වනජීවී නිලධාරීන් මේ එපා කියන වැඩේ කරන අය අල්ලන්න යනවා. ඉතින් නිකං කරදර නොවී තමා යන ගමන බිමන සුන්දර වටපිටාව සතා සිව්පාව බලාගෙනම පාඩුවේ ගියා නම් නේද හොඳ? එතකොට කැලේ අලි ටිකත් පාඩුවේ ඉඳීවි. එදා වාහනේ ඇතුලේ ඉඳලා කෑම ජාති පළතුරු ජාති දුන්නේ. දැන් බැහැලා අලි ඉන්න තැනටම ගිහිල්ලා තමයි දීලා එන්නේ. මං හිතන්නේ අලි හරක්ට ගහන්න නැතුවද මන්දා. පොඩ්ඩක් හිතන්න මේ ගනුදෙනුව කරන්නේ කැලේ ඉන්න වල් අලින්ත් එක්ක. කාපු දාට තේරෙයි රඟේ. හැබැයි ඒ තේරෙනකොට මේ ආත්මේ නම් නෙමෙයි. කරුණාකරලා මේ අහිංසක සතුන්ට උන්ගේ පාඩුවේ උන්ගේ නිජබිමේ ඉන්න ඉඩ දීලා මෙවැනි මෝඩ වැඩ නොකර ජීවිතේ අනතුරේ දාගන්න එපා.